මම ගුවන් යානයේ ඉන්නේ. I am on the plane. මම කාර් එකේ ඉන්නේ. I am in the car. ඔබට හිතන්න පුළුවන් ඇයි මෙහෙම නිපාත පද දෙකක් යොදාගන්නේ කියලා. ඉන් සහ ඔන් වශයෙන්. ප්‍රවාහනයේදී භාවිතා කරන විශාල වාහනයක ගමන් කරනවා කියන එක ප්‍රකාශ කරන්න ඔන් කියන නිපාත පදය තමයි භාවිතා කරන්නේ. මොකද එම වාහනයට නැගලා ඇවිදීමේ හැකියාවත් එසේ ඇවිදලා අපට ඉඳ ගන්න තැනක් සොයා ගැනීමේ හැකියාවත් තිබෙනවා. If you can stand up and walk around a form of transportation in order to find a place to sit, you are on that form of transportation. For example, I am on the plane, I am on the train, I am on the bus. නමුත් කුඩා වාහනයක් හෝ ඒ තුළට නැගලා සිටගෙන ඇවිදීමේ හැකියාව නැතිනම් ඒ වගේ වාහනවල ගමන් කිරීම ප්‍රකාශ කරන්න ඉන් කියන නිපාත පදය තමයි භාවිතා කරන්නේ. For example, I am in the car. I am in the taxi. I am in the helicopter.